ෆස්ට් ටයිම් හෙලගෝ ඩ්‍රයිව් ඇප් එක යූස් කරන්න හදන්නේ. බලමු ඔන්ලයින් ගිහිල්ලා IS තියෙද කියලා. දැන් ඉන්නේ බොරැල්ලේ මං. මට මේක බිඩ් කරන ටික රෙකෝඩ් කරගන්න බැරි වුණා. මේක මට මතක විදියට 160ක් වගේ තමයි හයර් එක පෙන්නුවේ. පිකප් එක 1.6ක් පෙන්නපු හින්දා තමයි මං 185ක් වෙනකන් බිඩ් කරා. පිකප් එකට යන්න උනේ මීටර් 600ක් විතර. මොකද කස්ටමර් පාරෙන් එහා පැත්තේ ඉඳන් තමයි හයර් එක දාලා තිබ්බේ. එයා පාර පැනලා තිබ්බා. ඉතින් මට අර U එක ගහන් එන දුර අඩු වුණා එතනින්. ඊට පස්සේ ට්‍රිප් එක පෙන්නුවේ කිලෝමීටර් 4ක් විතර. කස්ටමර් පාර පැනලා හිටපු හින්දා ඒකත් අඩු වුණා. කස්ටමර්ගේත් මේක පළවෙනි හෙලගෝ රයිඩ් එක. ඊට පස්සේ ඉතින් ස්ටාර්ට් ට්‍රිප් දෙන්න තියෙන්නේ. මේ තියෙන්නේ ලයිව් ෆෙයා මීටර් එක. කිලෝමීටර් 3.2කට රුපියල් 148ක්.